Hello guys, welcome back to my YouTube channel. ඉතින් අද අප්‍රේල් 18 වෙනිදා. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම Happy New Year කියනවා අමතක වුණා. ඉතින් අද අප්‍රේල් 18 වෙනිදා අද අපේ මේ පැත්තේ තියෙන ෂෝ එකක්, මියුසිකල් ෂෝ එකක්. අපේ දන්න කට්ටිය දන්නවා මං කොච්චර මියුසිකල් ෂෝ ෆෑන් කෙනෙක්ද කියලා. මං මියුසිකල් ෂෝ එකක් තිබුණාම මං යනවා හැම එකටම. ඒ කියන්නේ හොයාගෙන හරි යනවා. ඉතින් අද මියුසිකල් ෂෝ එකක් තියෙනවා. පස්සේ කොණ්ඩේ ගැලවුණා. අද මියුසිකල් ෂෝ එකක් තියෙනවා. ඉතින් අද මියුසිකල් ෂෝ එක තියෙන්නේ කඩොත් පැත්තට වෙන්න. අපි ඉතින් මෙහෙ ඉඳලා යනවා. අපි දැන් වෙලාව රෑ 7යි. අපි රෑ 9ට තමා කිරිඳිවිටද? ඔව්, කිරිඳිවිට හන්දිය අපි සෙට් වෙනවා කිව්වේ රෑ 9ට. ඉතින් අපි දැන් ටක් ගාලා රෙඩි වෙමු. මං දැන් ඇඳන් ඉන්නේ මෙන්න මේක. මං මේක ටක් ගාලා චේන්ජ් කරගන්නවා. තාම ඇඳුමක් හිතාගෙන නෑ. ඇඳුමක් සිලෙක්ට් කරලා ටක් ගාලා චේන්ජ් කරගෙන අපි යමු වීඩියෝ එකට. තව දෙයක් කියන්න තියෙනවා. අද අපේ දුල්මි මිස් නෑ, විදුෂ බොසා නෑ. ඒ දෙන්නා නෑ. හැබැයි අද අලුත් කට්ටියක් එනවා. අපි මං ඒගොල්ලන්ව ව්ලොග් එකේදී ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නම් ඕගොල්ලන්ට. බලාගෙන ඉන්න ඉස්සරහට මොකද වෙන්නේ කියලා. අද මගේ වයසේ මට වඩා ටිකක් අක්කා අවුරුද්දක් වැඩිමහල් අක්කා කෙනෙකුත් ඉන්නවා. එයා අපි ඔක්කොම එකම වයිබ් එකේ. ඉතින් අද එයා ඉන්නවා. අද ඉතින් ඩාන්ස් කිරිල්ලක් තමයි තියෙන්නේ. ඉතින් බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. මේක හැම අවුරුද්දම every year ගහන ෂෝ එකක්. එන්නේ ෆ්ලෑෂ්බැක්ලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ෆ්ලෑෂ්බැක්ලා කිව්වොත් සවුන්ඩ්ස් කොහොමද? එහෙම එහෙම කියලා. ඉතින් මේ ෂෝ එක අමුණු ගම හරි අමුණු ගොඩ හරි තමයි ග්‍රවුන්ඩ් එකේ තියෙන්නේ. මට ඒක හරියටම මතක නෑ. මං ඉස්සරහට ගිහලා ඒක කියන්නම්. වීඩියෝ එක දික් වෙන එක තමයි වෙන්නේ දැන් මං මේ කියවන්න ගිහිල්ලා. හරිද? ඉතින් බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. අද අපේ වෙනදා ගම්මඩු බ්ලොග් එකේ හිටපු ඔක්කොම සෙට් එක ඉන්නවා. මං මේ වීඩියෝ එක ෂූට් කරද්දි ගම්මඩු බ්ලොග් එක එඩිට් කරලත් නෑ. වීඩියෝ එක අප්ලෝඩ් කරලත් නෑ. ඒ එක්කම කරන්නම්. බය වෙන්න එපා. ඉක්මනින්ම එඩිට් කරන්නම්. සමහර වෙලාවට අද දවස් ඇතුළත ඒ බ්ලොග් එක එඩිට් කරයි. 18 වෙනිදා ඇතුළත. ඉතින් බලාගෙන ඉන්න ලස්සන බ්ලොග් එකක් අදත් මොකද වෙන්නේ කියලා. හරි ගයිස්, ඩෑඩි දාලා තියෙන්නේ. මේක තමයි මගේ අවුට්ෆිට් එක. ජැකට් එක දාගත්තා. කොහොමද අවුට්ෆිට් එක අනිත් පැත්තට පෙන්නන්න. මේක තමයි අවුට්ෆිට් එක. මෙයා ස්ලිපර්ස් දෙක අම්මට දෙන්න ගෙනියනවා. යකෝ දාඩියයි. මම රයිට් කො නෑ. දැන් අපි යන්න යන්නේ. ඉස්සරහට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. ගයිස් අපි දැන් යන ගමන් තමයි ඉන්නේ. අපි දැන් අපේ කට්ටියගේ ෆෝන් ඔෆ්. අපි බලමු දැන් මොනවා වෙයිද කියලා. මොකද අපි හරියට පාර දන්නේ නෑ. ෂෝ එකට යන පාර අපි හරියට දන්නේ නෑ. ඉතින් අපි ගිහින් බලමු දැන් යන ගමන් ඉන්නේ. අනිත් කට්ටිය එනකන් අපි නතර කර හරිද? අපි අනිත් කට්ටිය එනකන් නතර කරගෙන ඉන්නවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. A few moments later. මේ මෙයා ලැජ්ජාවෙන් ඉන්නේ guys. Guys අපි දැන් යන ගමන් ඉන්නේ. කොහොමද? එදා වගේද? නෑනේ. 2 hours later. 5 minutes later. කොයිද ඉන්නේ? නෑ ඈතට යන්න ඕනේ අපි. නෑ මෙතන ඉන්නේ. යන්න ඕනේ ඉස්සරහට. ගයිස් අපි යනවා බං ඉන්නේ. අලුතෙන් ආපු කට්ටිය ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න බැරි නම් මං ඒක කරන්න. දැන් තව වෙලා තියෙනවනේ. ඔය වෙලාවට ඉන්ට්‍රොඩියුස් කරලා අපි දැන් යනවා. ඒක ලස්සනට හදලා නේ. රසක් එහා. හරි. හායි. ගයිස් මේ ඉන්නේ අපේ අනිත් එක්කෙනා. ගයිස් අපේ අනිත් සෙට් එක ඔක්කොම ඉස්සරහා ඉන්නවා. Oh, he's fine now. Huh? දැන් ෂෝ එක ඉවරයි. අපි දැන් යනවා කොහෙද යන්නේ? ගෙදර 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 ගිහිල්ලා පොඩ්ඩක් පොඩි ක්ලිප් එකක් දාන්නම්. බලමු ගෙදර ගිහින් මොකද මොනවා වෙන්නද ඉතින් ගෙදර ගිහින් නිදා ගන්න දැන් අපි. බලන්න අපේ කකුල් හරි ලස්සනයි. අපේ කකුල් ෆොලෝවර්ස් කීයක් තියෙන්නේ? ආ ඒත් දෙක පොඩ්ඩක් හොඳයි මගේ ඒවත් එක්ක බලද්දි මගේ ඒවා පොඩ්ඩක් අන්ත අසරණයි. ඉතින් එහෙම තමයි දැන් තත්ත්වය. අපි දාඩිය දාලා නාලා ඉන්නේ දැන් මගේ ඔඩුවට ගොඩක් දාඩිය දාලා තියෙනවා. නෑ ගොඩක් නෑ. දැන් නේ දාලා තියෙන මේ ඇතුළට. අය නානවා ගිහින් දැන් ගිහින් නාන්න වෙන සිටුේෂන් එකක් තමයි තියෙන බලන්න එක්ක නාන්න. දැන් නාන්නේ නෑ. අපි හෙට උදේට නාමු. බඩ නෑනේ. දැන් නානවා මං. නාලා මම මොනවද කියන්න ඕනේ කියන්න. ඉතින් මම අද නෑ. අද මමත් මේ දැන් නෑ වෙ. මං ඊයේ නෑ. මම එන්න කලින් නෑ වෙ. තේදයිද නෑනේ? මොකද්ද? කට්ටිය යනනේ අපි අම්ම නාලා අපිට ආසාවට මං දැකලා තියෙනවා මෙයාව. මේ අර ක්ලාස් තිබ්බේ මේ ගයිස් අපි දැන් අපේ ගමන නිමාවට පත් කරනවා. දැන් ඉවරයි. දැන් අපි දැන් ආයේ අපි කලින් ගියේ අරගොල්ලන්ගේ වෑන් එකේ. දැන් අපි ආයේ අපේ කාර් එකට මාරු වුණා. දැන් අපි ගෙදර යනවා. අපි ගෙදර පුළුවන් වෙයි යන්න ෆෝන් එකේ චාර්ජ් නෑ. බැරි වෙයි සමහර වෙලාවට ගෙදර ගිහිල්ලා. නම් අද අපි ව්ලොග් එක ඉවර කරනවා. ඉස්සරහටත් අපේ ව්ලොග්ස් එක්ක එකතු වෙන්න. ඉස්සරහට මොන මොන වගේ ව්ලොග්ස් චොක්ලට් එකක් කන්න යන්නේ. ඉස්සරහට අපේ අම්මට පොඩි පිස්සුවක් තියෙනවා. පොඩි එකක් තියෙනවා. ඒක චූටි එකක් තියෙනවා. ඒක මටත් තියෙනවා. ඔයගොල්ලෝ බලන්න ඒක බලාගෙන ඉන්න බලන්න කොහොමද හොඳ නෑ. හරි. අර මං කලින් මේ වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ 18 වෙනිදාට එඩිට් කරනවා කියපු ක්ලිප් එක එඩිට් කරෙත් නෑ. ඒක කොහොමද එඩිට් කරන්න? අනේ දැන් එපා චුට්ටක් මේ කියලා ඉවරලා කරන්න. කොහොම හරි ඔයගොල්ලන්ට මොන වගේ ව්ලොග්ස් ඊළඟට ඕන කියලා පහලින් කමෙන්ට් කරන් යන්න. අපේ channel එක subscribe කරලා අපේ family එකට join වෙන්න. ඒ වගේම ඔයගොල්ලෝ දන්න දන්න යාළුවන්ට වීඩියෝ එක ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. බයි. ඉතින් නායක පුතා නිදි කියලා නෙමෙයි නේද?.